ශිෂ්‍යත්වෙත් ඉවරයි නේද? එන්නකෝ. ඔන්න දැන් ශිෂ්‍යත්ව ඉවරයි කියලා නිකන් නිකුරනේ කාලේ නාස්ති කරන්න ලෑස්ති වෙන්න එපා හරිද? ඔයාට මැක්ස් වලට අති දක්ෂයෙක් වෙන්න ඕනි නම් අපේ මේ මාස 3 වැඩපිළිවෙලට සම්බන්ධ වෙන්න වෙනවා. ඉතින් ළමයි ඇත්තටම මේක ෆවුන්ඩේෂන් කෝස් එකක්. ඉතින් ගොඩක් අය ගණිතය කියන විෂය පටන් ගන්නම මේක හරි අමාරුයි, මේක ගොඩ දා ගන්න හරිම අමාරුයි. අන්න එහෙම කියලානේ නේද? ඉතින් මේ කෝස් එක ඉවර වෙද්දි ඔයාට හිතෙයි ගණිතය කියන්නේ කොච්චර ලස්සන සුන්දර විෂයක්ද කියලා. ඒ විතරක් නෙමෙයි, අපි ඔයාව ස්ටෙප් බයි ස්ටෙප් තර්කානුකූලව හිතන්න පුරුදු කරනවා. ඒ වගේම 6 ශ්‍රේණියේ පෙළ පොතට අදාළ මූලික පදනම අපි මේකෙන් ඔයාට ලබා දෙනවා. තවත් දෙයක්, ගණිතමය ගැටලු සරලව විසඳන කෙටි ක්‍රම. ඒ කියන්නේ ඔයාට එක්සෑම් එකේදී මාක්ස් ලැබෙන විදිහට ගණිතය ගැටලු විසඳන කෙටි ක්‍රමත් අපි ඔයාට කියලා දෙනවා. අපි විනෝද ජනක ක්‍රියාකාරකම්, පසල්ස් වගේ දේවල් විසඳන ගමන් තමයි මේ කෝස් එක කරගෙන යන්නේ. ඔව් ඔව්, ඒ විතරක් නෙවෙයි. ඉතින් මේ ෆවුන්ඩේෂන් කෝස් එක සාර්ථකව නිම කරන ඔයාට වටිනා සහතික පත්‍රයක්, ඒ විතරක් නෙමෙයි, වටිනා මෙඩල් එකකුත් හම්බ වෙනවා. ඉතින් මේ ෆවුන්ඩේෂන් කෝස් එකට සම්බන්ධ වෙන ඔයාට මාසෙන් මාසෙට ඉතා වටිනා නිබන්ධන කට්ටලයකුත් ගෙදරට එයි. ඉතින් ඔයා ගණිතයට බය නැති දක්ෂයෙක් වෙන්න ආසයි නම් ඔයාට කරන්න තියෙන්නේ පුංචිම පුංචි දෙයක්. උඩ තියෙන WhatsApp number එකට ග්‍රේඩ් 5 කියලා මැසේජ් එකක් දාන්න විතරයි. එහෙනම් මතකයිනේ? අපි ක්ලාස් එකේදී හම්බ වෙමු.